ආයිබෝවන් අද මගේ සංචාරය මන්නාරම තලේමන්නාරම තොට දක්වා මං අද යනවා. සුන්දර ගමනාන්තයක් වෙයි කියලා මම විශ්වාස කරනවා. මගේ පළවෙනි අත්දැකීම මන්නාර දිස්ත්‍රික්කයේ ඉතින් මම වවුනියාවෙන් 6යි කාලට වගේ තිබුණ බස් එකේ ආවේ. මේ බස් එක 8යි 10 වගේ විදිහ ආවා. ඉතින් මම දැන් යනවා මන්නාරම් ජැටිය බලන්න. තලේමන්නාරම් ජැටිය. ඉතින් මේ ඔබට පේන්නේ මන්නාරම ප්‍රදීපාගාරය, තලේමන්නාරමේ තියෙන ප්‍රදීපාගාරය. ඉතින් මම එතෙන්ට යනවා. ඉතින් මේ හරිය එහා පැත්තේ තියෙනවා නේවි කැම්ප් එකක්. අපිට ජැටියට යන්න බෑ අවසරයක් නැතුව. ඉතින් මේ හරිය දීවර බෝට් බලා ගන්න පුළුවන් දීවර වරායක් තියෙනවා. ඇත්තටම මෙහි වැලි වල මුහුදු වැලි වල ගොඩක් කළු පාට ගතිය වැඩි. ඛනිජ වැලි ගොඩක් අඩංගු වෙලා තියෙනවා. මේ ජැටිය ශ්‍රී ලංකා නාවික හමුදාව විසින් පාවිච්චි කරන්නේ. මේ එහා පැත්තේ තියෙනවා වේග ප්‍රහාරක බෝට්ටු, ඒ වගේම ගොඩක් නැව් තියෙනවා නාවික හමුදාවේ. මෙතන ගොඩක් ලස්සනට පේනවා වටේම. මෙම ස්ථානයේ ඉඳලා ඉන්දියාවේ ධනුෂ්කොඩිය වෙතට මම හිතන්නේ පාලමක් තිබ්බා කියලා විශ්වාසයක් තියෙනවා අතීතේ. ඉතින් ලොකු වැලි තීරුවක් තියෙනවා මේ පැත්තට. ඒකම පාලම කියලා විශ්වාස කරනවා. මේ තියෙන්නේ මන්නාරම් දුම්රිය මාර්ගයේ අවසාන කොටස. තලේමන්නාරම් තොටට ආවා. ඉතින් ලොකු විශේෂත්වයක් නැහැ. ප්‍රදීපාගාරයක් තියෙනවා. ඒ වගේම මේ කැම්ප් එක තියෙනවා. ඒ වගේම ජැටිය බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් එහාට තමයි රාමසේතු පාලම තියෙන්නේ. ඉතින් මම දැන් ඇවිදගෙන යනවා තලේමන්නාරම් තොට ස්ටේෂන් එකට. පේන විදියට නම් දැන් කෝච්චියක් නැහැ මේ ප්‍රදේශේ. ගිහිල්ලා ඒක අහන්න ඕනේ. ටයිමින් එකක් තිබ්බොත් කෝච්චියක් මටත් යන්න පුළුවන්. අපි ගිහිල්ලා බලමු ඇතුළට. තලේමන්නාරම් තොට ස්ටේෂන් එකෙන් ඇහුවට පස්සේ කිව්වේ උදේ 4ට ට්‍රේන් එකක් මෙතනින් පිටත් වෙනවා කියලා. ඒකම කොළඹින් ට්‍රේන් එක මෙහෙට රෑ 10 වගේ වෙද්දී එනවා. ඉතින් කොළඹින් චෙක් කරගන්න ඕනේ හරියටම මන්නාරම් ට්‍රේන් එක කීයටද තියෙන්නේ කියලා. මොකද ඒකත් හොඳ අත්දැකීමක්. ට්‍රේන් එකේ එන එක ලස්සන ප්‍රදේශ ගොඩක් පහු කරන් එන්නේ මන්නාරම් මාර්ගේ. ඉතින් ඊළඟට එන බස් එකේ මම මන්නාරම්ට යනවා. ඉතින් ගොඩාක් සුන්දර පරිසරයක් තියෙන්නේ මෙහි. මගේ පළවෙනි අත්දැකීම මන්නාරම. ඉතින් බස් එක යනකම් ඉතින් පොඩි වීඩියෝ එකක් කරන්න හිතුණා. මෙතන තියෙන ලොකු නේවි කැම්ප් එකක් උතුරුමැද නාවික විද්‍යාලය. ඉතින් දැන් මම මොනවද කාලා එන්න ඕනේ. උදේ කාලා ආවෙත් නැහැ. බස් එක ආපු ගමන් බස් ස්ටෑන්ඩ් එකකින් බස් එක තිබුණා. එහෙම ආවා. බස් එක ගින් හරි
මේ ප්‍රදේශයේ ගොඩක් මේ තියෙන කටු වර්ග ව්‍යාප්ත වෙලා තියෙනවා. ඉතින් මේවට යුද හමුදාවේ කියන්නේ කෝප්‍රල් කටු කියලා. අර කෝප්‍රල් ලාංඡනයේ හැඩයට තමයි මේ කටු පිහිටලා තියෙන්නේ. ගොඩක් සැර විස කටු జాති. ඉතින් මම උදේ ගියපු බස් එකේ මහපව ආවා මන්නාරමට තලෙමන්නාරම ඉඳලා. ඉතින් මම දැන් යනවා ඕලන්ද කොටුව බලන්න. මේ ඉන්නේ මේ ප්‍රදේශයේ ජීවත් වෙන බූරුවන් විශේෂ. ඉතින් ශ්‍රී ලංකාවේ වෙරළාසිත මේගොල්ලෝ ජීවත් වෙන පුත්තලම ඒ වගේම ඩේල් දූපත ගොඩක් ප්‍රදේශවල ජීවත් වෙනවා. මේ තියෙන මැදවච්චේ මන්නාරම් පාර. ඉතින් මේ පාරේ යන්න පුළුවන් යාපනයට යනකම් යන්න පුළුවන්. ඒ වගේම කිලිනොච්චට යන්නත් පුළුවන්. සංගුපිටි පාලම හරහා යාපනයට යනවා නම් යන්න පුළුවන් පාර තමයි මේක. ගොඩක් ලස්සන පාරක්. ඉතින් මේ බලකොටුව මුලින්ම පෘතුගීසි ජාතීන් විසින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඊට පසුව ලංකාව යටත් කරගත්ත ලන්දේසින් විසින් මෙය නැවත ගොඩනගා තියෙනවා. ඊට පස්සව ඉංග්‍රීසි ජාතිකයන් විසින් මෙහි යටත් කරගෙන ශ්‍රී ලංකාව පාලනය කරා. ඊට පස්සේ ඔවුන් යටතේ තමයි මේ පාලනය වුණේ. ඉතින් අපි ගිහිල්ලා බලමු බලකොටුව ඇතුළට. මුලින්ම අපි මෙතන යන්න කලින් අපේ විස්තර ටික මෙතන ආරක්ෂා අංශ වලට දෙන්න ඕනේ. ඒගොල්ලොන්ගෙන් අවසරය ඇතුව තමයි මෙතන යන්න ඕනේ. ඉතින් ගිහිල්ලා බලමු උඩට කොහොමද පේන්නේ කියලා වටේ. අපි මන්නාරම එනවා නම් අනිවාර්යයෙන්ම බලන්න ඕන තැනක් තමයි බයෝබැප් කියන ගහ. අප්‍රිකානු මහද්වීපයේ තමයි ඒක හැදෙන්නේ. මන්නාරමෙන් තියෙන පල්ලිමුනේ කියලා පාරක්. ඒ පාරෙන් තමයි අපි යන්න ඕනේ. ඉතින් බයෝබැප් ගහ බලන්න කලින් මම අද කන්නාව උද දවල්ට බලමු මොනවද තියෙන්නේ කියලා. රසවත් කෑමක් තියෙන්නේ. ඉතින් මම බයෝබැප් ගහ ළඟට ආවා. කිලෝමීටර් එකක් වගේ තියෙනවා ඇවිදගෙන ඉන්න. ඉතින් මේම ශාකය අරාබි වෙළඳුන් විසින් රෝපණය කළයි තමයි සඳහන් වන්නේ.
ඉතින් වර්ෂ 800ක් පමණ පැරණි ශාකයක්. ඉතින් මෙම බයෝබැබ් ගහ මීටර් 21ක් පමණ වට ප්‍රමාණයක යුක්ත වෙනවා. වගේම මීටර් 10මාරක් පමණ උසයි. ඉතින් ඔයාලත් මේක බලන්න එනවා නම් මේ ගහට හානිය කරන්න එපා. තමන්ගේ නම කොටනවා සමහර අය. ඉතින් ඒව කරන්න එපා. මේක ආරක්ෂා කරගන්න ඕන ශාකයක්, ගොඩක් පැරණි ශාකයක්. ඊළඟට මම යන්න හිතුවේ අර මේ පක්ෂීන් එනවා ගොඩක් ඒගොල්ලෝ බලන්න. ඉතින් නමුත් රියදුරු මහත්තයාගෙන් මම එහුවට පස්සේ කිව්වේ පක්ෂීන් එන්නේ හවස කියලා. ඒ නිසා මම ඒ ගමන කැන්සල් කරා. ඉතින් මම දැන් කොළඹ යන්න පිටත් වුණා බස් එකෙන්. හවස 2කට පමණ තියෙන බස් එකක් කොළඹට යන්න. ඉතින් මම දැන් යන ගමන් ඉන්නේ.